චූටි පුතා. ඒ තමුසෙට අර අම්මා කටයුත්තක් බලලා දෙනවා පොඩ්ඩක් බලනවා. තමුසෙට උවමනා නැත්නම් අපි හරි බලන්න එපා. මට එපා තාත්තා දැන් මොකෝ. මේ ඉන්න විදිය හොඳයි. මට එපා නෑ. ලස්සන ඇති. අම්මනේ හොයලා තියෙන්නේ. ටීචර් කෙනෙක් හින්දා රෑට පේපරුත් බලන්න වෙයිද දන්නේ නෑ. අයියේ එතකොට බටු මෝජු නැතුව ගාන කීයද? ෂුවර්ද පෝරු නිකන් දෙන්නේ කියලා? අම්මා හොයලා තියන්නේ බං. බටු මෝජු එපා. බටු මෝජු නැතුව හදන ගාන. අරුත් සුන්වදන් පවසන ගිරව් දොඩමළු හෙටත් නගපු දෙන් ඔය කිචි පිටිය සුළු සුළු දිගැස්සී ඔබ විය යුතුද බියගොළු දකින්නට ලැබේ අපටත් සිසිල අරුණලු පිය පොදක් වෙමින් තොල් විය.